Ready? Sunset. මයි බුබුලියෝන එළියට යනවා. අපි යන්නේ අද ෆෙස්ටිවල් සිටි එකට. යාළුවන්ටත් එන්න කියලා කිව්වා යාළුවෝ එනවා එතනට. මෙට්‍රෝ එක අරන් තමයි යන්නේ. මෙට්‍රෝ එක ගන්න තැනට දැන් මම යන්න ඕනේ. උදේම ලෑස්ති වුණා. එයාවත් ගත්තා. කැම ටික ලෑස්ති කරලා ගත්තා. මම ඒතර ටික බලමු මොනවද කරන්න කියලා IKEA එකට තමයි යන්න හිතාගෙන ඉන්නේ. IKEA එකේ බඩු වගේක් ගන්න. ගොඩ දවසක IKEA එකට යන්න බැරි වුණා. මෙයා චූටිම කාලේ ගියා ආරෙන්න. බුබ්බා ඩයිනෝ ඉන්නවා. බුබු ඩයිනෝ. ඉතින් ඔන්න අද යනවා IKEA එකට. බලමු මොනවද තියෙන්නේ කියලා. Ready? This is our metro station. බලන්න කොච්චර ලස්සනද කියලා. නිකන් එයාපෝට් එකක් වගේ. මං හරි ආසයි මෙහි පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වල ගමන් යන මෙන්න මේ හේතුව නිසා. මේ අපේ මෙට්‍රෝ ස්ටේෂන් එක. ඒ කියන්නේ රේල්වේ ස්ටේෂන් එක ලංකාවේ විදියට කියනවා. ඉතින් ඒක නිකන් එයාපෝට් එකක් වගේ තමයි හදලා තියෙන්නේ. හරිම ලස්සනයි. හරිම පිරිසිදුයි. මේවට ෆයින් තියෙනවා. අපි මේව අපිරිසිදු කරත් ඒ හැම දෙයක්ම මොනිටර් වෙනවා. කැමරාස් තියෙනවා. ඉතින් නීති රීති තියෙනවා මේ රටේ. මිනිස්සු හරි බයයි නීති රීති වලට. ලංකාවේ නැතිම දෙයි. ලංකාවේ මිනිස්සුන්ව හදන්න බැරිමත් ඒ නිසා. මොකද අපේ රටේ කිසිම රූල් එකක් නැහැ. අපේ රට නිකන් අර වල් වැදිලා වගේ. නීති රීති ගෙනාවොත් ඒකටත් මිනිස්සු විරුද්ධ වෙනවා. දේවල් ප්‍රයිවටයිස් කරද්දී ඒවට මිනිස්සු විරුද්ධ වෙනවා. ගවර්න්මන්ට් එකෙන් කරද්දී ඉතින් මෙහි ගවර්න්මන්ට් එකක් නිකන් ප්‍රයිවට් වගේ තමයි. මේ ගවර්න්මන්ට් හොස්පිටල් එකක් වුණත් ලංකාවේ ප්‍රයිවට් හොස්පිටල් එකක් වගේ හැම පහසුකමක්ම තියෙනවා. ඉතින් ඔන්න අපේ ලංකාවේ මිනිස්සු ඔය කෑ ගහන්නේ දඟලන්නේ ඇත්තටම ලෝකේ නොදැක්ක. ඉතින් අපේ රට කවදා හරි මේ වගේ දියුණු වෙයි කියලා ඉතින් හිතනවා. Floor -2. Dapat cafe itatag up. පස් බුබ්බා ඩඩා කී හේචේ අර යන පිරිමියෙක් කෙනාට ඒ වගේ ඇඳගෙන ඔක්කොම යන ඩඩාලා තමයි. බුබ්බා say hi. Say hi mommy. Hi, Mommy. I love you. Are you sleeping? Morning bells are ringing. Ding ding. Huh? Excuse me, I need to go to Festival City. Doha Festival City. Yeah? Which one? I just came. Someone told me I should come out from Musharraf and then change it. Station. Yeah. I asked him if it's not Lucelle. He said, no, you should come out Musharraf. Jesus. Thank you. I got food. I was in the right metro. So I have to get into the next one now.
මෙට්‍රෝ එක මට ඇත්තටම වැරදුනේ නැහැ. මං හරි මෙට්‍රෝ එකේ තමයි නැගලා හිටියේ. නමුත් මං කෙනෙක්ගෙන් ඩබල් කන්ෆර්ම් කරගන්න ඇහුවම ඒකේ නම් මට කිව්වා මුෂරිබ් එකෙන් බහලා ලයින් එක මාරු කරන්න ඕනේ කියලා. ඉතින් මං ඔන්න මුෂරිබ් එකෙන් බැස්සා. බැස්සට පස්සේ එතන හිටපු ස්ටාෆ් එකෙක් කෙනෙක් කිව්වා නෑ ඔයා ඇවිල්ලා තින්නේ හරි මෙට්‍රෝ එකේ. ඒකම දිගටම ගිහිල්ලා කෙරෝලෙම වහින්න කියලා. ඉතින් මං ඉන්න ඒරියා එකේ මෙට්‍රෝ එක හරිම කන්වීනියන්ට්. මොකද IKEA ගියේ නෑනේ ගොඩ දවසකින් මෙට්‍රෝ එකේ. ඒ නිසා ඉතින් මට පොඩක් අමතක වුණා. මේ තියෙන්නේ ගෝල්ඩ් පැත්ත. ඒ කියලා කියන්නේ අපේ ටිකට් එකේ තියෙන ලංකාවේ ෆස්ට් ක්ලාස් සෙකන්ඩ් ක්ලාස් වගේ මෙහි තියෙන්නේ ක්ලාසස් දෙකයි. එකක් ඉකොනොමි අනිත් එක ගෝල්ඩ් එක. ගෝල්ඩ් එක ගන්න වැඩි. ඒක ගත්තට පස්සේ හොඳට සැප පහසුවට නිකන් ෆ්ලයිට් එකක් ඇතුලේ එනවා වගේ ඉඳගෙන ඉන්න පුළුවන්. අපි දැන් ඉන්නේ ලුසෙල් මෙට්‍රෝ ස්ටේෂන් එකේ. ඕගොල්ලන්ට ඉතින් මේක දැක්කම ආසයි පෙන්වන්න. ඒ නිසා තමයි පෙන්වන්නේ. ගොඩක් ලස්සන මෙට්‍රෝ ස්ටේෂන් එක. මේක නිකන් හරියට එයාපෝට් එක වගේමයි. මොකද මේකේ තියෙනවා ලොකු බ්‍රිජ් එකක් ක්‍රොස් කරන්න. පාරෙන් එහා පැත්තට යනකම් අපි දැන් යන්න ඕන. මේ කියන්නේ ලොකු බ්‍රිජ් එකක් තියෙනවා. ඉතින් මේක ක්‍රොස් කරන එක තමයි දැන් වැඩේ. චුට්ටක් වෙනනම් පාර. අන්න එහා පැත්තට තමයි අපි දැන් යන්න ඕනේ. අනුත් ගලවන්න කී තමයි ඉන්නේ කෝච්චිය පුරාවටම. ඊට පස්සේ යාට මම ස්නැක්ස් හදාගෙන ආවා. යාට ඒවා කන්න දුන්නා. මම ෆ්‍රෙන්ච් ටෝස් හදාගෙන ආවා යාට. ඒවත් කාලා දැන් ඔය ඉඳගෙන ඉන්නවා. I will help you. I will help you. It will break, Mama. Can I help you? Oops. Yeah, now okay. Wow. Wow. අපේ යාළුවෝ දැන්ටමත් ඇවිල්ලා ඉවරයි. යාළුවා මට මැසේජ් කරා යාළුවා ඉන්නේ IKEA එකේ ඇතුලේ කියලා. ඉතින් මමත් දැන් යාළුවව හම්බ වෙන්න යනවා. Okay. අපි දැන් ඉන්නේ IKEA එකේ ක්ලෝසට් එකක් ඇතුලේ නෙමෙයි ලිෆ්ට් එක ඇතුලේ. ඊළඟ ලිෆ්ට් එකත් ඒ තරම ලස්සනයි. ඉස්සර මම දැන් මිරර්ස් තිබුණා ඔක්කොම මිරර්ස් අයින් කළා දැන්. ඒක නිකන් ක්ලෝසට් එකක් වගේ හදලා. ඉතින් first thing first අපි මුලින්ම ආවේ IKEA එකෙන් කන්න. IKEA එකේ රෙස්ටොරන්ට් එකට ආවා. අද ආවේ මුතුයි, යුකි, මුතුගේ බබා, මුතුගේ අම්මා, ඒ වගේම මුතුගේ තව යාළුවෙක් හිටියා. ඉතින් ඔන්න අපි කට්ටිය තමයි අද IKEA එක පැත්තේ ආවේ. ඉතින් යුකි බුබුලුවයි අපි එතන පොඩක් ප්ලේ ඒරියා එකක් තියෙනවා. එතන සෙල්ලම් කරන්න දැම්මා. IKEA එක ඇතුළෙම තියෙනවා. බබාලට මේ වගේ සෙල්ලම් කරන්න පුළුවන් පුංචි තැන් දෙකක්. ඒ වගේම IKEA එක පහලක් තියෙනවා. ප්ලේ ඒරියා එකක්. ඒක ටිකක් ඇඩ්වාන්ස් එකක්. ඒක පැයක් විතර බබාලට ෆ්‍රී සෙල්ලම් කරන්න පුළුවන්. අපි IKEA එකේ membership එකක් තියෙනවා නම් IKEA එකේ කාඩ් එකක් තියෙනවා. ඉතින් කොහොම හරි ඔන්න අපි එතන සෙල්ලම් කරන්න දැම්මේ නැහැ පොඩි අයව. උදේ කෑම අරගෙන බබාලට අපි ගෙදරින් කෑම හදාගෙන ගියා. ඒවත් කවලා අතන තියෙන ඒවත් අරගෙන කවලා ඔන්න අපි IKEA එක ඇතුළට ආවා. මොකද මේක ලොකු ටුවර් එකක්. මේක ඉතින් බඩගින්නෙන් යන්න බෑනේ. ඉතින් ඒ නිසා හැමදාමත් වගේ ඔන්න කාලා බීලා තමයි ඇතුළුනේ. මේ මං ආසම කරන කිචන් එකක් IKEA එක ඇතුලේ තියෙන හැමදාමවත් මම මේක රෙකෝඩ් කරනවා. මේ දවස්වල ඉතින් ක්‍රිස්මස් වලට ඒගොල්ලෝ ඩෙකොරේට් කරලා තිබුණා IKEA එකේ එක තැන්. ලොකු ඩෙකොරේෂන් එකක් දකින්න තිබුණේ නැහැ. මොකද මම දන්න විදිහට මේ රටේ චුට්ටක් මේ ගමන ක්‍රිස්මස් සහ අනිත් දේවල් සමරන එක අඩු කරලා තියෙන්නේ ලෝකේ දැන් යන පවතින යුදමේ තත්ත්වත් එක්කලා. හරියටම ඉතින් 40,000යි ආන්ටි. හරියටම 40,000යි. මේක ගන්න තමයි ආවේ අද. කකහණියක්ම. ආවේ මෙන්න මේ දෙක ගන්න. 49ක්. Pepper and salt grinder. මේ මොනවද? බලමු.
දෙකම 21යි. salt and pepper shaker. එක shake. පුතේ. Check this one. Don't know, I love it. ඇයි? මම මේක ගන්නමයි ආවේ. දැන් මෙතනට ආවට පස්සේ හිත අහනවා ගන්න මොනවද කියලා. මේ salt and pepper shake එක. ඕනෙමද? ඕනෙමද අපිට ගන්න? නේ වන්දාලු. ඒක ලස්සනයි හැබැයි. salt and pepper ලස්සනයි. හැබැයි වීදුරු. මේක නේ ප්ලාස්ටික් එකක් තමයි. Bubu sit down. Kada karanne. Bubu no. Ta මේක 25යි මේක ගත්තා නහර. Bubu sit down. Handy තියනවා. ඔනිතින් අයිකයාගේ ඇත්ත නත්තල් ගහක් ඩිස්ප්ලේ කරලා තිබුණා. මෙයාලා සාමාන්‍යයෙන් මේක අනිවාර්යෙන් කරන ප්‍රී-ඕඩර් කරන්න මං හිතන්නේ. මේ නත්තල් ගහට රියල් 595ක් වුණා. රියල් 600ක් රුපියල් 60000ක් ලංකාවේ සල්ලි වලින්. ඉතින් මං හිතන්නේ යාලා ගෙනල්ලා දෙනවා ගෙදරටම. මේක ඇත්ත නත්තල් ගහක්. ඉතින් මෙහෙම හරි බලලා. Okay, can you sing Jingle Bells so we can ask Dada to buy for you? Mommy, sit down. Sit down කරන්න බෑ. Buy. Go auntie. ඔන්න අපි ඊට පස්සේ ආයි කරේ කන්න කියලා ගියා. මම නම් ගත්තා ස්පැනිෂ් ලත් එකක් චුටක් හවස්සලා දැන් තියෙන්නේ. ඊට පස්සේ බුබුලට චොක්ලට් ඩෝනට්ස් වගේ දේවල් අරගෙන අපි ගෙදර ආවා. කියන්න ඕනේ මට මල් කලමක් හම්බ වුණා. Thank you so much නංගි. ඇතට මුත්තුගේ යාළුවගේ හස්බන්ඩ් තමයි අපිට මට සහ ආන්ටිට දෙන්නටම ලස්සන මල් බොකී දෙකක් ගෙනල්ලා දුන්නේ. ඉතින් ගෙදර ඇවිල්ලා බුබුලා චුටක් සෙටල් කරලා මට හිතෙනවා මල් බොකී එක වතුරට දාන්න ඕනේ කියලා. මේ තමයි මං හිතන්නේ අපි සනීප වෙලා හිටපු අන්තිම දවස. මොකද අද හවස පසින්දු ගෙදර එද්දී ආවේ අසනීප වෙලා. ඉතින් ඒ නිසා එයාගේ අසනීප තත්ත්වයක් එක්ක ගෙදර කොහොම හැම දෙයක්ම උඩු යටි කරෝනේ ඔන්න අද ඉඳලා තමයි. මල් බොකී එක හරිම ලස්සනයි. කියන්න ඕනේ මම හරි මාස දෙයක් තමයි ඇත්ත මල්. ගොඩාක් ආස දෙයක් ඇත්ත මල් ඇත්ත කොළ හැම දෙයකටම මම ආසයි. නමුත් ගෙදර ගොඩාක් වෙලාවට ගෙනෙන්නේ නැහැ. ප්ලාස්ටික් දේවල් වලින් තමයි මම ගෙදර මල් සරසන්නේ. හේතුව මේන්ටේන් කරන එක සහ ඇත්ත මල් මෙහි ගොඩක් ගණන්. එක මලක් එක රෝස මලක් රුපියල් 10ක්. කියන්නේ ලංකාවේ සල්ලියෙන් රුපියල් 1000ක් විතර වෙනවා. ඉතින් ගෙනල්ලා චුටක් අමාරුයි. ඉතින් දවස් කිහිපකින් පාර වෙන නිසා මෙහි ඇත්ත මල් වගේ ප්ලාස්ටික් මල් තියෙන නිසා ඉතින් මම ගොඩාක් වෙලාවට ඒ වගේ මල් වලින් තමයි ගෙදර සරසන්නේ. කෙනෙක් මට නිකන් දුන්නොත් අරෙන්න සහ මට අඩුවට ලැබුණොත් තමයි මම සාමාන්‍යයෙන් ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් අරගෙන ගේ සරසන්නේ. හැබැයි මට නිකන් හරි ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් කවුරු හරි දුන්නොත් මම ඒක අන්තිම මොහොත වෙනකන් මාර විදිහට ආරක්ෂා කරනවා, ආදරෙන් බලා ගන්නවා. මොකද හරිම ආස දෙයක් තමයි මම කට් ෆ්ලවර්ස් කියලා කියන්නේ. මම අදටත් වීඩියෝස් බලනවා මිනිස්සු බිස්නස් කරන හැටි කට් ෆ්ලවර්ස් වලින් ඒගොල්ලෝ බොකේ සාදන හැටි, ගෙදර වගා කරන හැටි, කට් කරන හැටි ඒ දේවල් මං හරි ආස දෙයක්. ෆාම් එකකට ෆ්ලවර්ස් ඒ කියන්නේ මම ඒ වගේ ෂොප් එකක වැඩ කරන්න උනත් මාර ආසයි. මට හිතෙනවා ස්ට්‍රෙස් රිලීස් කරන්න පුළුවන් ජොබ්ස් වලින් එකක් තමයි ෆ්ලෝරිස්ට් කියලා කියන්නේ. ඉතින් ඇත්තටම ගොඩක් ආස ජොබ් එකක්. මං වාහනේ එද්දිත් විහිළුවෙන් ආවේ මට රස්සාවක් නැද්ද කියලා. මල් එක්ක ඉන්න එක තරම් මං හිතන්නේ ඒක මාර ජොබ් එකක්. ඉතින් මං හරි ආසයි බොකේ හදන්න. මමගේ වෙඩින් බොකේ එක හැදුවෙත් මම වෙඩින් එකේ හැම සැරසිලි දෙයක්ම කරේ මමයි හස්බන්ඩ්නි එකතු වෙලා. ඉතින් කාටවත් දුන්නේ නැහැ. මට මල් ටිකක් තියෙනවා නම් මම දන්නවා ඒක ලස්සනට හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒ හැකියාවත් තියෙන නිසා මං කිසිම දෙයකට සල්ලි විදන් කරේ නැහැ ෆ්ලෝරිස්ලට මගේ වෙඩින් එකේ. Baby, okay? Okay. Good. Bubu, can you sing a song for me?
Can you sing walking, walking, hop, hop, hop? Bubu, look at this, Mama. How's it? Hey, up, up, up. Up, up. Okay, 1, 2, 3. Sing. Happy birthday to you. Hey, then you said happy birthday. Hey. Okay, I'm gonna sing. Happy birthday to you. Halane pa. Happy birthday. So I'm singing happy birthday song. You want to come? Okay. You want to join? Okay, you should say like that. Happy birthday to you. Happy birthday to you. Happy birthday, dear Eliana. Happy birthday to you. Clap, clap, clap. Hi. What do you want? Candle, sorry. Happy birthday to you. Yay! Clap, clap! She was not happy. Happy birthday, cover. Now you're complete. Yes, you did that. Putuli. Mommy, happy birthday. Happy birthday, yes. Happy birthday. Happy birthday song. Do you like it? Hmm? Do you like it, Boo Boo? Boo Boo? Yes or no? Yes, good job. No good job, Mommy? Why don't you say good job, Mommy? Dino, she's sucking her finger again. Look, Dino, look, look. No, no, no. You're not sucking? Then show your both hands. Good job, fingers, no sucking.